අයිබෝවන් අද මම මේ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ HTML ෆෝම් එකක් ක්‍රියේට් කරද්දී අපිට අවශ්‍ය වන අපි දැනගත යුතු ෆෝම් එලිමන්ට්ස් ගැන. එහෙමත් නැත්නම් ලොගින් ෆෝම් එකක් හරි රෙජිස්ට්‍රේෂන් ෆෝම් එකක් හරි ක්‍රියේට් කරනකොට අපි දැනගත යුතු ෆෝම් එලිමන්ට්ස් ගැනයි. එහෙනම් අපි තවත් වැඩි කතා නොකරම යමු වීඩියෝ එකට. හොඳයි, අද මම කෝඩින් කරන්න යන්නේ Visual Studio Coding කියන software එකෙන්. ඒකට මම ෆයිල් එකට name එකක් දෙන්නම්. practical 2 කියලා. form elements කතා කරද්දී මම දන්නවා form elements code කරන්නේ form කියන tag එක තුල කියලා. එහෙනම් මම එකටම form කියන tag එක open කරගන්න. අපේ පළවෙනි element එක වන්නේ input type element එක. input type element එක යටතේ text box, password, radio button, checkbox, date එක, submit button එක සහ reset button එක අපි කතා කරනවා. එහෙනම් අපි එකටම text box element එක ගැන කතා කරමු. label කියන element එක use කරනවා මෙතෙන්දී. first name එකෙන් මම br tag එක use කරනවා. br tagging වෙන්නේ line break එක. ඊට පස්සේ input type equal text box. text box එකට name එකක් දෙනවා. first name කියලා. හරි. දැන් අපි බලමු අපේ web page එක තුල කොහොමද මේක display වෙන්නේ කියලා. මම save කරලා තියෙන්නේ practical 2 කියන file එකේ name එක YouTube video කියන folder එක ඇතුලේ තමයි save කරලා තියෙන්නේ. practical 2 කියන file එක open වුණා මෙන්න මෙහෙම තමයි display වෙන්නේ. first name කියන්නේ මගේ label එක, මේ තියෙන අපේ text box එක. හොඳයි, ඊට පස්සේ අපිට කතා කරන්න තියෙන්නේ password කියන element එක ගැන. ඒත් label එකක් දාමු අපි. br tag එකෙන් පස්සේ අපි input type text name එක දෙනවා text box එකට password කියලා. මෙතනදී password එකේ පොඩි විශේෂ දෙයක් වෙනවා. ඒ තමයි browser එක refresh කරොත් then br tag එකක් br tag එකක් මෙතෙන්ට time break එකක් ඊට පස්සේ වෙනවා. දැන් refresh කරොත් මෙහෙම තමයි display වෙන්නේ. මේ text box දෙකම equal වගේ පේනකොට මෙතන විශේෂත්වයක් තියෙනවා. first name කියන එකේදී අපි type කරනකොට ඒ characters පේනවා. නමුත් password එක අපි type කරද්දී ඒ password එක අනිත් අයට පේන්න බෑ. ඒ නිසා මෙතන input type එක text කියලා type කරලා හරියන්නේ නැහැ. password කියලා අපි දාන්න ඕන. දැන් අපි ආයෙත් browser එක refresh කරලා බලමු. first name එක password එක අපි type කරාන් පස්සේ මේ විදිහට තමයි display වෙන්නේ. හරි, අපි ඊළඟ form element එක වන්නේ radio button. radio button ගැන කතා කරද්දී අපි දැනගන්න ඕනේ අපේ form එකට radio button මොන වගේ අවස්ථාවලද input කරන්න කියලා. එතකොට multiple choice නැතුව අපිට තියෙන්නේ එක option එකයි නම් තෝරගන්න. ඒ වගේ අවස්ථාවල තමයි
අපි රේඩියෝ බටන් අපේ හෝම් එකට ඇතුළත් කරන්නේ. හොඳයි. රේඩියෝ බටන් එක අපි හෝම් එකට ඉන්පුට් කරන්නේ ඉන්පුට් type equal radio දෙනවා name එක gender කියලා value එකක් pass කරනවා male කියලා. ඊට පස්සේ female input type radio name එකක් දෙනවා gender කියලා value එකක් pass කරනවා female කියලා. අපි හරි දැන් අපි බලමු මේක කොහොමද අපේ browser එකේ display වෙන්නේ කියලා. browser එක refresh කරනවා මේ විදිහට තමයි අපිට display වෙන්නේ. දැන් අපි ඊළඟ form element කරන්නේ checkbox. checkbox අපි ඇත්තටම use කරන්නේ ඇයි කියලා කතා කරොත් multiple choice. ඒ කියන්නේ අපේ form එක fill කරන customerට තියෙනවා නම් multiple choice select කරන්න. ඒ වගේ අවස්ථාවල තමයි අපි checkbox අපි අපේ form එකට include කරන්නේ. දැන් අපි input tag එකක් input type equal checkbox එක name එකක් දෙනවා rate value එක color කියලා දීලා name එක value එක pass කරමු rate කියලා. ඊට පස්සේ දැන් blue කියලා label එක දීලා input type checkbox name එක note to value එක equal blue. අපි තව කලර් එකක් දෙමු choice කරන්න green 3 name එක හරි. දැන් අපි බලමු කොහොමද display වෙන්නේ කියලා. ඔය විදිහට තමයි display වෙන්නේ. එතකොට මේ තියෙන radio button අපිට පුළුවන් එක option එක select කරන්න. sorry මෙතන er tag එකක් අපි use කරන්න ඕන. මේ උඩින් තියෙන්නේ මේ ටික තියෙන්නේ radio button. ඉතින්දී එක option එක අපි select කරන්න පුළුවන්. but your favorite color කියන තැන තියෙන checkbox අපිට multiple choice අපිට select කරන්න පුළුවන්. හරි. ඊට පස්සේ අපි ඊළඟ element එක වෙන්නේ date එක. කොහොමද අපේ form එකට date එක plug කරන්න කියලා. label එකක් අපි දාගමු date එක කියලා. ඊට පස්සේ br tag එකක් දාලා අපි input tag එකත් input tag එක තමයි input type එක තමයි මේක කතා කරන්නේ. date කියලා name එක දෙනවා date. හරි. මම මෙතනදී අපි
වෙබ් බ්‍රවුසර් ඩිස්ප්ලේ වෙන්නේ කියලා. ඉතින් අපිට ඩේට් එක සිලෙක්ට් කිරීමේ හැකියාවක් තියෙනවා. දැන් තමයි සාමාන්‍ය ෆෝම් එක වැදගත්ම ඉන්පුට් ටයිප් එක. ඒ තමයි බටන් එක. දැන් අපි සබ්මිට් බටන් එක ගැන input type equal submit name එක දෙනවා submit. මෙතන br tag එකක් input කරලා line break එකක් ගමු. හරි. first name එක Dinesh, password 123, gender male, favorite color එක blue, date එක 30. හරි, submit කරන කලින් මෙන්න මේ URL එක දිහා හොඳට බලන්න. මම ඒක ඔයාලට zoom කරලා පෙන්නුවොත් මේ තියෙන්නේ ඒ URL එක. මම එකම zoom out කරන්න. zoom out කරලා අපි ආයෙත් කෝඩ් එකට ගිහිල්ලෙමු. හරි, කෝඩ් එකේ මේ ටික හොඳට බලා ගන්න. first name කියන label එකේ මේ තියෙන text box එක. ඒ text box එකේ name එක විදිහට තියෙන f name කියලා. password එකේ name එක විදිහට තියෙන්නේ password කියලා. සහ radio button වල name එක තියෙන gender, value එක තියෙන male එකේ, female එකේ name එක තියෙන්නේ gender, value එක තියෙන්නේ female කියලා. හරි. ඒ ටික හොඳට මතක තියාගෙන අපි යමු දැන් ආයෙමත් අපේ output එකට browser එකම display වෙන්නේ කියලා. හරි, මම text box එකේ first name එක දිනේෂ් කියලා enter කරලා තියෙනවා code name එක විදිහට. password එක enter කරලා තියෙන 1 2 3. gender එක male, my favorite color green, date එකක් දීලා තිනවා. මම දැන් submit කරනවා. submit කරාම මෙන්න මේ වගේ මෙන්න මේ URL එක තමයි ඔයාලට පේන්නේ. එතකොට මම කලින් කිව්වා වගේ f name කියන්නේ text box එකේ name එක දිනේෂ් කියලා value එකක් pass වෙලා තියෙනවා. එතකොට password එක විදිහට 1 2 3 password කියන්නේ මෙතන name එක, text box එකේ 1 2 3 කියන්නේ එතකොට මේ value එක. මෙතන gender කියන්නේ male කියන radio button එකේ name එක, male කියලා කියන්නේ එතකොට මම දැන් දීපු value එක. color එක විදිහට ඉන්නේ. color එක විදිහට green එක ප්‍රශ්නයක් නැහැ. හරිනේ. දැන් මම ඔයාලට කියලා දෙන්න යන්නේ වැදගත් තියෙන කොටසක්. ඒ තමයි කෝඩ් එකට අපි ආයෙමත් ගියොත් මෙතන මම first name එකට name එකක් දීලා තියෙනවා. හැබැයි first name එකට මම value එකක් දීලා නැහැ. අර පේන value එකක් දීලා නැහැ. password එකට මම name එකක් දීලා තියෙනවා. හැබැයි value එකක් දීලා නැහැ. ඒ වුණාට radio button වලට male කියන්නේ male female කියන තියෙන radio button input type එක radio. ඒකට මම name එක වගේම value එකකුත් දීලා තියෙනවා. ඇත්තටම name එකකින් වෙන්නේ මොකද්ද කියලා මම විස්තර කරොත් name එකෙන් තමයි අපේ මේ text box එකේ තියෙන value database එකට pass වෙන්නේ. text box එකේ තියෙන value database එකට අපි input කරන value database එකට pass වෙන්නේ මේ name එක හරහා. මම ඔයාලට ඒක මේ විදිහට පෙන්නන්නම්. දැන් මෙතන first name එකට text box එකට මම name එකක් දීලා නැහැ. එතකොට මම යනකොට password එක කියන ඒ text box එකට name එකක් දීලා තිනවා. හරි. දැන් අපි ආයෙමත් ගියොත් අපේ browser එකට දැන් මම මෙතන දිනේෂ් කියලා මම මේක ඉස්සලා reset කරගත්තොත් හරි. මම name විදිහට මම දෙනවා අරුණ. password එක විදිහට දෙනවා 456 mail
favorite color blue date එක විදිහට මම දෙනවා දෙවෙනිදා. එතකොට මම කිව්ව විදිහට දැන් first name එකට name එකක් දීලා නැති හින්දා මේ අරුණ කියන date එක අපේ database එකට send වෙන විදිහක් නැහැ. හරි අපි බලමු මේ URL එකේ මේ data එක pass වෙනවද කියලා. මම දැන් submit කරනවා. submit කරලා මම දෙනවා. හරි submit කරන් පස්සේ ඔයාලට පේනවාදී password එක කලින් f name කියන ඒ name එක නැහැ. ඒ කියන්නේ මෙතෙන්දී text box එකේ first name එකේ කියන value එක database එකට pass වෙන්නේ නැහැ. ඊට පස්සේ මම ඔයාලට අහන්න ඊළඟ ප්‍රශ්නේ තමයි අපි ආයෙමත් code එකට යමු. code එකට ගියාම ඔයාලට පේනවා ඇති මම දැන් මෙතෙන්ට දෙනවා name එක ආයෙමත් name එක equal f name. හරි. ඊළඟ ප්‍රශ්න තමයි මම radio button වලට value එකක් දීලා තියෙනවා. නමුත් text box වලට value එකක් දීලා නැහැ. ඒකට හේතුව කිව්වොත් මෙතෙන්දී අපි text box වල type කරන value එක value එක තමයි database send වෙන්නේ. නමුත් radio button වල check box වල අපි value type කරන්නේ නැහැ. ඒ හින්දා අපිට ඒකට value එකක් දීලා තියන්න වෙනවා. ඔයාලට මං කියන දේ තේරෙනවා ඇති. එතකොට අමත් මම code එකට යනවා. මෙතෙන්දී text box එකකට අපි value එකක් type කරන් පස්සේ ඒක first name එකට equal කරගන්නවා. first name එකට pass කරනවා. text box එකේ name එක ඊට පස්සේ ඒක database send කරනවා. සාමාන්‍යයෙන් අපි මේ text box වලට වගේම radio button එක value එකක් දුන්නේ නැත්තම් අදිසියෙන්වත් මොකද වෙන්නේ? එහෙම වුණොත් ඔයාලට මෙන්න මේ වගේ output එකක් තමයි බලා ගන්න වෙන්නේ. අපි text box එක radio button එක දැන් අපි ඔන්න click කරා. හරි. red කියලා click කරා. දැන් අපි click කරපු එක මම මෙහෙම කරලා බලන්න gender ඒ කියන්නේ මේ කියන්නේ radio button එකේ name එක. මෙතන on. ඒ කියන්නේ මම radio button එක click කරලා තියෙනවා. on කියන්නේ ඒක. හැබැයි මොකක්ද කියලා බලා ගන්න බෑ. මොකද අපි value එකක් pass කරලා නැහැ code එකේ. දැන් මෙතන first name කියන්නේ මගේ text box එකේ name එක. අපි මෙතන type කරන හින්දා අපි value එක text box එකේ දෙන්න ඕනේ නැහැ. හැබැයි radio button වලදී අපි type කරන්නේ නැහැ. ඒතකොට අපි කලින් දීලා තියනවනේ value එක. හොඳයි මම හිතනවා මේ theory කොටස තේරෙන්නේ නැති කියලා. අපි ඊළඟ form element එකට යමු. හොඳයි අපි next video එකෙන් අපිට කතා කරන්න ඉතුරු form elements ගැන කතා කරමු.